channel එක subscribe කරලා නැත්නම් අපේ YouTube video channel එක subscribe කරන්න කියලා ඉල්ලීමක් කරනවා. මේ වෙනකොට අපි 58000 පැත්තට යමින් ඉන්න ඔයගේ අවශ්‍ය community එක grow කරන්න. ඒ වගේම day trade කරන්න interested නම් Patreon එකට එන්න day trade කරන්න ඕන tier එකකට සම්බන්ධ වෙන්න පුළුවන්. swing trading කරනවා නම් second tier එකේ සිට ඉහළට සම්බන්ධ වෙන්න පුළුවනි. ඒ හැමෝම සම්බන්ධ වෙන අය settings වලට ගිහිලා notifications on කරගන්නත් අමතක කරන්න එපා. එතනින් අද දවසේ බැලුවොතින් අද විශේෂ දවසක් FOMC meeting minutes release වෙන දවස. මේක ඒ තරම් විශාල බරපතල නිවුස් එකක් නොවුනත් ගිය බර රිලීස් කරපු තිබ්බ FOMC meeting එකේ minutes release වෙන්නේ අද දිනේ. ඉතින් ඒක අගෝස්තු 16 හවස 2ට Eastern time එකෙන් මේ තොරතුරු රිලීස් වීමට නියමිතයි. ඉතින් ඒ අතරේ good news එකක් වාර්තා වෙනවා ස්පේස් එකේ. මේක තමයි Coinbase wins approval for crypto futures trading. මේ එකම Coinbase එකේ share price එකත් increase වෙන බව වාර්තා වෙනවා. මේ තියෙන Coinbase chart එක. Coinbase මේ තියෙන පහුගිය කාලේ අපි watch කරා මේ chart එක දිගින් දිගට මේක loss level එක $31කට වැටෙනවා. 31 තමයි මේ bottom එක. 31න් පස්සේ price එක ගියා 115 දක්වා. 31ට වැටුනේ ජනවාරි 5 මේ අවුරුද්දේ. 115ට ගියේ ජූලි 14 මාස 6කින් වගේ. investment එක 4 ගුණයක් වැඩි වෙලා තිබ්බක්. කියන්නේ ඉන්වෙස්ට් කරපු අයට බොටම් එකකින් බයි කරපු අයකින් කැපිටල් එක 4 ගුණයකින් 4x ගේන් එකක් අරන් තියෙනවා. නමුත් දැන් ආයිමත් වැටෙනවා 79ට. අද දවසේ ප්‍රී මාකට් එක 81ට උඩට ගිහිල්ලා තියෙන බව වාර්තා වෙනවා. මේ නිවුස් එකත් එක්ක මේ සපෝට් ලෙවල් එකට Coinbase ඇවිල්ලා නතර වෙනවත් එක්කම තමයි අර good news එක රිලීස් වුනේ. මේක තමයි coin chart එක 30 ගණන් වල ඉඳලා මේක 79ට drop වෙලා දැන් 81ට ඇවිත් තියෙනවා මේ නිවුස් එක නිසා. futures market එක US stock market open වෙන තව පැය විනාඩි 10ක් තියෙද්දී මේකට සුළු recovery වීමක් පෙන්නනවා. කෙසත් මේක මම වීඩියෝ රෙකෝඩ් කරන්න ගද්දි මේක ඔක්කොම red. හැබැයි දැන් ඔක්කොම green slight recovery එකක් ගනිමින් තියෙන බව පේන්න තියෙනවා. මෙතනින් මෙන්න මේ තොරතුරට මිලියනර්ස්ලා 3.5 මිලියනර්ස්ලා තමන්ගේ මිලියනර් තනතුර නැති කරගත්ත බව වාර්තා වෙනවා. පසුගිය වසරේ ස්ටොක් මාකට් එකේ බොන්ඩ් මාකට් එකේ ඩ්‍රොප් වීමත් එක්ක ලෝව පුරා මිලියනර්ස්ලා 3.5ක් තමන්ගේ ටයිටල් එක හලාගත්ත බව තමයි මේ වාර්තාවේ කියවෙන්නේ. මේකේ ඉන්ටරෙස්ටිං තොරතුරු ගොඩක් තියෙනවා. නමුත් මම එක්කම කියවන්නේ නැහැ. නමුත් ඉතාම වටිනා තොරතුරක් තියෙනවා. ඒක තමයි there were still 59.4 million members of the 9 digit club. ඒ කියන්නේ ලෝව පුරා මිලියනර්ස්ලා මිලියන 60ක් 59.4ක් තවමත් ඉන්නවා. මිලියනර්ස්ලා මිලියන 60ක් right. එතකොට US dollars. එතකොට මේ මිලියනර්ස්ලා මිලියන 60 නිකන් කල්පනා කරලා බලන්න. Bitcoin තියෙන්නේ මිලියන 21යි. ලෝපුරා Bitcoin adoption එක සිද්ධ වෙගෙන යද්දි මේ මිලියනර්ස්ලාට හිතුනොත් මටත් Bitcoin එකක් අරන් දාන්න තිබ්බනම් හොඳයි කියලා. මේකෙන් ඔක්කොම ඕනේ මේකෙන් තුනෙන් එකකට කොටසකට හිතුනොත් එහෙම Bitcoin ටික සියල්ලම ඉවරයි. ඉතින් අන්න ඒ වගේ තැනකට ඉදිරියේදී ලෝකේ කරකෙන්න පුළුවන්. ඒ නිසා මම highlight කරේ කොටස. තව වැඩගත් තොරතුරු ගොඩක් තියෙනවා. interesting ඒවා අර කැමති නම් මේක බලන්න පුළුවන්. ඒ වගේම ලෝකයේ ආදායම් කොච්චර විසමව බෙදීගෙන ගිහිල්ලා තියෙනවද කිව්වොත් ලෝක ජනගහනයෙන් 53%ක් ඉන්නේ $10,000ක annual income එකකට යටින් බවත් වාර්තා වෙනවා. annual income net worth එක $10,000 වලට පහලින් තමයි ලෝක ජනගහනයෙන් 53%ක් ඉන්න බව වාර්තා වෙන්නේ. ලක්ෂයයි 10,000යි ලක්ෂයයි අතර ඉන්නවා තව කොටසක්. ඒගොල්ලොත් මේ වෙනකොට 1.8 බිලියන් ඉන්න බව වාර්තා වෙනවා. එතනින් අපි එමු මෙන්න මේ තොරතුරට. මෙයාගේ නම ස්ටෙෆාන් තෝමස් විශේෂ පුද්ගලයෙකුගේ හේතුව මෙයා ගාව Bitcoin 7,002ක් තියෙනවා. Bitcoin 7,002ක්. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ මේ 7,002ම password protected hard drive එකක දාලා තියෙන්නේ. ඒකේ අවස්ථා මම හිතන්නේ 3යි උත්සාහ කරන්න පුළුවන්. ඊට පස්සේ ඒ අවස්ථා 3ම වර්ධීගෙන ගියොත් මෙයාට ජීවිත කාලෙට මේ Bitcoin එක නැති වෙනවා. දැන් ප්‍රශ්නේ තියෙන්නේ මෙයාට password එක මතක නැහැ. එතකොට අවස්ථාවක් එකෙන් try කරලා තිනවා. තව තියෙන්නේ ස්ටීවන් තෝමස්ට අවස්ථා 2යි.
ඒ දෙකේ දාන පාස්වර්ඩ් එක දෙපාරම වර්ධුනොත් අර බිට්කොයින් 72ම වතුරේ. ඉතින් මේ වෙනකොට තවමත් මේ ගැටලුව විසඳාගෙන නැති බව තමයි වාර්තා වෙන්නේ. මේක කලින් ඉඳන්ම මේක මාකට් එකේ කියන කතාවක්. මේ අලියලි අලුතෙන් ඇල්කොයින් ඩේලි මේක highlight කරලා තිබ්බ නිසා මම හිතුවා ඔයගොල්ලොත් එක්ක share කරන එක වටිනවා කියලා. ඉතින් මේ mortgage rates වලට mortgage market එක මේ වෙනකොට mortgage ගත්ත අය ටිකක් අමාරු ඉන්න බව පේනවා. US market එකේ වගේම කැනඩාවෙත් මේ ප්‍රශ්න තියෙනවා. mortgage demand falls as rates surge to the highest level since October 2022 ඔක්තෝබර් තිබ්බ levels වලටම නැවතත් මේ ඉහළ ඇවිත් තියෙන නිසා mortgage වලට තියෙන demand එක drop වෙලා තියෙනවා. වගේම CNBC කියන weekly mortgage demand drops again as interest rates match a 22 year high අවුරුදු 22කින් ආපු the average මෙතන තියෙනවා contract interest rate 30-year fixed rate mortgage with confirming loan balances increased to 7.16 from 7.09 මේක අවුරුදු 22කින් ආපු highest mortgage interest rate එක බව. ඉතින් මෙවැනි high interest එකක් pay කරලා mortgage ගන්න පෙළඹෙන අය ඉතාම අඩුයි මේ වකවානුයි. ඒ නිසා housing market එක ගොඩාක් අසීරු අඩියකට පැටලලා තියෙන බවත් වාර්තා වෙනවා. මම කලින් වීඩියෝ එකේ මෙන්න මේ chart එක පෙන්නලා කිව්වා මේක අපි කතා කරමු ඊළඟ වීඩියෝ එකේ කියලා. මේ තින්නේ ඒ chart එක මේක ඇවිල්ලා මොකද්ද මේ bitcoin daily පොඩ්ඩක් zoom out කරලා ගත්තම අපිට පේනවා මේ multi week trend line එකක් මේ ඇඳලා තියෙන්නේ. මේ multi week trend line එකේ අවස්ථා තුනක්ම මේ level එක hold කරා. දැන් හතරවෙනි අවස්ථාවටත් ඒ level එක පැත්තට bitcoin reach කරමින් ඉන්නවා. BC ගොඩක් වෙලාවට 29000 වගේ වෙනකොට sideways ගියොත් ඒ number එක ගාවට bitcoin එන්න පුළුවන්. ඉතින් 29000 key level එකක් වේවි. මොකද එකක් whole number එකක් 29000 කියන්නේ whole number එකක් වගේම මෙතින් හරියටම 29000. එතකොට whole number එකක් වගේම දකුණු පැත්තට අපි පොඩ්ඩක් බලුවොත් ඒ 29000 වෙනකොට sideways මේ යන විදිහේ market එක දිගටම කඩන් වැටෙන්න නැතුව sideways ගියොත් මේ trend line එකයි support එකයි දෙකම converge වෙන තැනක් වෙන්නේ ඔන්න ඔය area එක. ඒතර 200 period moving average එක ඒකත් ඔය trend line එකත් එක්ක almost parallel යන බව පේනවා. මේ දම් පාට line එක වාට පේනවා. ඉතින් price එක right price එක ඊළඟට trend line එක ඊට පස්සේ support level එක 29000 whole number එක සහ 200 period moving average එක මේ කාරණා හතරම converge වෙන තැනක් ඉදිරියේදී එනවා. ඒ එන දින වකවානුව අපි මේ කිට්ටුව කරලා බැලුවොත් අගෝස්තු මාසයේ අග භාගය මේ තුන්ගොල්ලෝ හතරගොල්ලොම එකට මුණ ගැහෙන්න නියමිතයි. එවැනි තැන්වලදී විශේෂ යමක් සාමාන්‍යයෙන් price එකට සිද්ධ වෙනවා. ඉතින් ඊට කලින් අවස්ථාව නම් බලන්න මේ තියෙන මෙන්න මේ අවස්ථාව මෙතනදී price එක trend line එක 200 period moving average එක 50 කොයිද වෙලාවේ 50 නම් ඊළඟින් ගිහිල්ලා නැහැ 20 ඊළඟින් ගිහිල්ලා නැහැ. ඒතර මේ කාරණා තුනම converge වෙච්ච අවස්ථාවක price pump වුණා right. මෙතනත් ඒ කාරණාව එහෙම almost සිද්ධ වෙලා තිනවා price trend line සහ 200 period moving average වගේම මේ තව බලන්න පුළුවන් අපිට මෙන්න මේ support level එක ඒ කාරණා තුන හතරම converge වෙලා තිනවා. ඒ converge වෙච්ච අවස්ථාවක price pump වෙනවා. මෙතනත් එහෙම බැලුවොත් මෙතනත් ඇත්තටම support එකක් කියලා ගන්නත් පුළුවන්. ඒක ඉස්සත් මේ කාරණා එකතු වෙන කාරණා ගොන්න වැඩි වෙන explosion එකේ power එකත් වැඩි වෙනවා. ඒ නිසා මෙතනත් එවැනි කාරණා හතරක් ගොනු වීම නිසා explosion එකක් 29න් උඩට සිද්ධ වීමේ possibility එකක් තියෙන බව මතක තියාගන්න. මේ මාසේ global economy එකට තව impact එකක් කරන සිදුවීමක් තමයි BRICS 2023 summit එක. BRICS මේක රටවල් මෙනකොට 23ක් apply කරලා තිනවා member වෙන්න. මේකේ ප්‍රධාන සමාජිකයෝ තමයි බ්‍රසීල්, රෂ්යා, ඉන්දියා, චයිනා සහ සවුත් ඇෆ්‍රිකා. ඊට අමතරව රටවල් 23ක් මේකට apply කරලා තිනවා member වෙන්න. ඉතින් මේක ඩොලර් එකේ තියෙන ආධිපත්‍ය අඩු කරන්න නැති කරන්න එයින් වැළකීලා ව්‍යාපාර කටයුතු කරන්න try කරන්න මේගොල්ලෝ මේ affiliation එක හදන්න යනවා. ඒක ඉදිරියේදී ඩොලර් එකට එන තව challenge එකක් බව පැහැදිලිවම සඳහන් කළ හැකියි. ඉතින් ආයෙ වෙනවා අපි Coinbase එක මෑතකදී මේ net එක launch කරපු base layer 2 එක මේ වෙනකොට base layer 2 එකේ ecosystem එකට IT projects දෙකක්ම hackers ලගේ attack එකකට මුහුණ දුන්න බව වාර්තා වෙනවා. එකක් තමයි rocket swap
අනිත් එක තමයි Swirlend කියන projects දෙකම මේ වෙනකොට hacker attack එකක් වගේම $1 million මේ වෙනකොට එකකින් අරන් තියෙන බව මේ rocket swap කියන එකට attack කරපු hacker Ethereum 600 ගානක් මම හිතන්නේ මේකෙන් hack කරලා අරගෙන ඒ සල්ලි දාලා meme token එකක් launch කර බවත් වාර්තා වෙනවා. ඒ නිසා market එක මේ crypto space එකේ ඊටාම ප්‍රවේශමෙන් අඩිය තියන්න ඕන space එකක තියෙන නිසා පුළුවන් තරම් ප්‍රවේශමට වැඩ කරගෙන යන එකකට ගුණදායක බව පේනවා මේවා එනකොට. ඉතින් එමු PayPal වලට PayPal payment platform PayPal has updated its T's and C's introducing a new cryptocurrency feature at the same time කියලා මේ හරහා දැනට PayPal මේ launch කරපු platform එකේ Bitcoin buy sell කිරීමේ අවස්ථාව customers ලට තියෙනවා. ඒ වගේම වෙනත් crypto වලින් payments කිරීමේ අවස්ථාවක් දැන් ලබා දීලා තියෙන බව වාර්තා වෙනවා. මේකේ Ryan Adams කියන content creator දාලා තිනවා මේ this is the Ethereum contract address for PayPal stablecoin. I can't believe I get to tweet that we've come so far කියලා PayPal එකේ මේ වගේ එකක් tweet කරන්න මට ලැබෙවි කියලා හිතන්නත් බෑ. ඒ තරමට අපි crypto space එකේ දැන් ඉස්සරහට අවිත් තියෙන බව මේ PayPal වගේ traditional fiat payment platforms දැන් crypto වලට Bitcoin වලට වේගෙන් එමින් තියෙනවා. Mastercard, Visa card වගේවා මේ amazing information crypto වලට ඉතින් මේ content creators ලට හිතා ගන්නත් බෑ කියන එක ඇත්තටම සාධාරණයි. මේ token එක අපි වැඩි කතා කරේ නැහැ. නමුත් මගේ පරණ videos වල බැලුවොත් අපි මම මේක වෙනම videos උත් කරලා තිනවා. ආකාශ token කියලා මේක cloud computing network එකක්. මේක පෞගේ කාලේ දැවන්ත වැටීමක් පරිහානියක්. මේක $8 වගේ ඉඳලා මේ 7.13 දක්වා drop වුණා. මේ වෙනකොට price එක ඒ bottom එකේ ඉඳලා 5 times නේ 10 times ඇවිල්ලා තිනා උඩට 7.15 ඉඳලා දැන් 1.40 දක්වා price එක පම්ප් වුණා. මේ ඊයේ පෙරේදා නැවත price පම්ප් වුණා. AKT token එක watch එකේ ඉන්න මේගොල්ලෝ cloud computing network එකක්. මේ තොරතුරත් ඒක සම්බන්ධව ආකාශ network adds 150% in 1 week කියලා මේගොල්ලොන්ගේ මේ price jump එකට විශේෂම හේතුව තමයි මේගොල්ලෝ අර aggregator කෙනෙක් විදිහට service එකක් provide කරන. කියන්නේ cloud computing space එකේ service එකක් අවශ්‍ය නම් අපිට මේ network එකට ගිහලා එක ගන්න පුළුවන්. මේගොල්ලෝ කරන්නේ cloud computing space එකේ තියෙන bestම service providers ලගෙන් හොඳම deal එක අපිට අරන් දෙනවා. ඉතින් මේක නිසා මේ වෙනකොට developers ලගේ විශේෂ අවධානයක් ආකාශ වෙත යොමු වී තියෙන බව තමයි පේන්න තියෙන්නේ. මේක mine කරන්නත් පුළුවන් token එකක්. mining ගැන මේ crypto market එක වැටුණත් එක්කම අපි කතා කරන එකත් අඩු කරා. මේකේ මගේ වීඩියෝ එකක් තියෙනවා interested නම් ආකාශ network ඒ වීඩියෝ එක බලන්න. පැරණි වීඩියෝ එකක් අවුරුදු 2කට විතර කලින් මම කරපු වීඩියෝ එකක්. මේ තියෙන file coin chart එක මේකත් බලාගෙන වීඩියෝ එක මාර්ක් කරමු. මේ file coin chart එක මේක $200 වගේ ගණන් වෙනදලා මේකට $3.80 දක්වා මේ weekly chart එක වැඩ පේන්නේ. drop වෙලා මේ ඊයේ පෙරේදත් මේක වැටෙන්න ගත්තා. ඒකට news එකකුත් තියෙනවා. මේ තියෙන්නේ ඒක Chinese Filecoin mining firm charged for allegedly orchestrating 83.3 million pyramid scheme. Titan දාපු මේ post එක බලන්න Bitcoin monthly chart එක ආශ්‍රයෙන් කරපු මේ උඩ තියෙන මේ chart එක price එක යට තියෙන්නේ indexes දෙකක් මේ කෙටියෙන් කියනවා SMI සහ MFI කියලා. SMI කියන්නේ stochastic momentum index එක, ඊට පස්සේ MFI කියන්නේ money flow index එක. මේ දෙක ආශ්‍රයෙන් කරපු මේ නිකම් band එකක් වගේ. මේකේ මේ වට පේනවා first circle එක පහළ තියෙන වම් පැත්තේ. ඒකම Bitcoin price එක බලන්න උඩ මේක ඒතොර bear market එකකින් bull market එකට convert වෙනවා. ඒ සිද්ධිය සිද්ධ වුණාම මේ indicator එක red to blue ගියාම ඒ අවස්ථාවම මේ ඊළඟට දෙවෙනි අවස්ථාව බලන 2019 කලින් 2015 2019 අවස්ථාව එවැනිම red to blue move එකක් Bitcoin වල නැත්නම් red to green move එකක් සිදු වුණා. parabolic move එකක් ගියා. දැන් අලුතෙන් 2023 මේ වෙනකොට නැවතත් red to blue පැත්තට හැරලා තියෙනවා. වගේම Bitcoin massive pump එකක ආරම්භය මේ විය හැකි බව තමයි Titan ගේ අදහස. ඉතින් එමුනම් මම වීඩියෝ එක මාර්ග කරනවා. දවසෙත් වීඩියෝ දෙකක් වාර තියෙනවා. සුපුරුදු විදිහට වීඩියෝස් like කරන්න, channel එක subscribe කරන්න අමතක කරන්න එපා. Patreon එකේ day trade කරන්න interest අය සම්බන්ධ වෙන්න කැමති tier එකකට කැමති level එකකට swing trading වලට interested නම් day trading වලට අමතරව second tier එකෙන් උඩට සම්බන්ධ වෙන්න පුළුවන්. එමුනම් හැමෝම මතලු වීඩියෝ එකෙන් එක්ක සුබ දවසක්.